ගරු ස්වාමීන් වහන්ස එක්තරා අවස්ථාවකදී බුදුරජාණන් වහන්සේ සොරකමේ ආදීනව පිළිබඳව සංඝයා වහන්සේලාට පැහැදිලි කරනවා මේ සොරකමේ ආදීනව පිළිබඳව අපි මේ අවස්ථාවේදී දහමට අනුව කොහොමද ස්වාමීන් වහන්ස පැහැදිලි කරගන්නේ මෙහෙමයි නෝනා දැන් සොරකම කියන දේ පංචිල්පද පහින් එකක් නමුත් නෝනා සොරකම කියන කාරණේ මහ බලවත්ම අකුසලයක් ඒ බලවත්ම අකුසලයේ නිසා තමයි බුදුරජාණන් වහන්සේ සොරකම අපේ උපසම්පදා භික්ෂූන්ගේ සතර පරාජිකක් හැටියට පනවන්නේ තේනවා දැන් අපිට උපසම්පදා භික්ෂුවකට තියෙන සතර පරාජිකාවන්ගෙන් එකක් තමයි සොරකම. ඒතර බලන්න සතර පරාජිකාවක් හැටියට සොරකම පනවන්නේ බුදුරජාන් වහන්සේ සොරකම කොයිසම් දරුණු විපාක දෙන සිද්ධියක්ද කියලා දැනගන්න. ඒතර බුදුරජාන් වහන්සේ මේක මේ විපාක දෙන සිද්ධියක් හැටියට දැනගන්නේ නෝනා උන්වහන්සේ ලබන්නා වූ චතුූපපාත ඥාන పూర్ව නිවාසානුසු ඥාන ඔස්සේ චතුූපපාත ඥාන పూర్ව නිවාසානුසු ඥාන ඔස්සේ සත්වයා නැවත ඉපදෙන අතීතයේ ඉපදුනා වූ තැන් දකිමින් බුදුරයන් වහන්සේ දකිනවා සොරකමට අදාළව සත්වයා කොයිසම් දුකක් විඳිනවද කියලා. දැන් මේ සොරකම කියන කාරණේ කොතර සියුම්ද කියන කාරණ වෙන කියන්නේ බුදුරයන් වහන්සේ සොරකම පරාජිකාවක් හැටියට පනවන්නේ නෝනා දවසක් ස්වාමින් වහන්සේ කෙනෙක් කැලේ වැඩ සිටිනවා. එතකොට විනය පනවලා නැහැ. කැලේ වැඩ සිටිද්දී එදා ස්වාමින් වහන්සේලාට අතු කඩන්න ගස් කපන්න පුළුවන්. විනය පනවලා තිබ්බේ නැහැ. ස්වාමින් වහන්සේ කෙනෙක් කැලේට ගිහිල්ලා කැලේ ගස් අතු හොයාගෙන පොඩි පැලක් හදාගෙන මේක ඇතුළ දැන් වැඩ ඉන්නවා. පොඩි කුටියක් හදාගෙන උන්වහන්සේ තනියම හදාගෙන වැඩ ඉන්නවා. වැඩ ඉඳලා උන්වහන්සේ උදේ ගමට පිණ්ඩපාතය යනවා. පිණ්ඩපාතේ ගියාට පස්සේ දර කඩන්න එන කාන්තාවෝ ඇවිල්ලා දර එදා නැහැ කැලේ හම්බුනේ නැහැ. මේගොල්ලෝ බලනවා මෙතන මේ කුටියක් තියෙනවා මේක කඩාගෙන යන්න ඕන කියලා කඩාගෙන යනවා. දරට කුටිය කඩාගෙන යනවා. ස්වාමීන් වහන්සේ පිණ්ඩපාතේ ගිහිල්ලා ආවට පස්සේ දැන් කුටිය කඩාගෙන ගිහිල්ලා. ස්වාමීන් වහන්සේ තව පාරක් අතු හොයලා නැවත කුටියක් හදාගෙන. හදාගෙන ආයිමත් දවසක් පිණ්ඩපාතේ ගිහිල්ලා එනකොට නෝනා එදත් කුටිය කඩාගෙන ගිහිල්ලා. නමුත් තුන්වෙනි පාර ස්වාමීන් වහන්සේ කල්පනා කරනවා දැන් මේක හරි කරදරයක්. මට දැන් තුන්වෙනි කුටිය හැදුවා තායිමත් මේක කඩන් යනවා. ඒ නිසා මං රජගෙදෙට්ට ගිහිල්ලා රජමැදුරට ගිහිල්ලා මේ රජතුමාට කියලා හොඳ ලෑලි ටිකක් ගෙනල්ලා හොඳින් කුටියක් හදා ගන්න ඕනේ කියලා. කියලා මෙයා යනවා රජතුමා ළඟට. නමුත් රජතුමා ළඟට යද්දී එයා යන්නේ අර රාජ ගබඩාවට. ගබඩාව තියෙනවනේ. ගබඩාවට ගිහිල්ලා ඒ ගබඩාවේ ඉන්නවා මේ දැව ගබඩා බාරකරු. ගබඩා බාරකරුට කියනවා මේ මහත්තයෝ මට මෙන්න මේ විදි සිද්ධියක් වුණා දෙපාරක් මගේ කුටිය කඩාගෙන ගියා. ඒ නිසා නැවත මට ඕලින් කුටි හදන්න බෑ ආයිමත් කඩන් යනවා. ඒ නිසා මහත්තයෝ මට කුටියක් හදාගන්න ලෑලි ටිකක් දෙන්න කියලා. එතකොට ගබඩා බාරුකරු කියනවා ස්වාමීන් වහන්සේ ලෑලි තියෙනවා ගබඩාවේ. මට දෙන්න පුළුවන්. නමුත් මේවා රජතුමාටයි ලෑලි. මේ ලෑලි රජතුමා බාරේ තියෙන රජතුමාටයි ලෑලි. ඒ නිසා රජතුමාගෙන් අහන්න නැතුව මට ලෑලි දෙන්න බෑ කියලා. ඒ වෙලාවේ ස්වාමීන් වහන්සේ කියනවා නෑ නෑ මහත්තයෝ මම ස්වාමීන් වහන්සේ කෙනෙක් රජතුමා තෙරුවන් කෙරෙහි ශ්‍රද්ධාව තියෙන කෙනෙක්. එනිසා රජතුමා මට ලෑලි දුන්නා කියලා ස්වාමීන් වහන්සේ කෙනෙකුට ලෑලි දුන්නා කියලා බයින්නේ නැහැ. එනිසා ඔබ බය නැතුව ලෑලි දෙන්න කියලා. අනේ අර ගබඩා බාර කරුත් ලෑලි ටික දෙනවා. ස්වාමීන් වහන්සේ ලෑලි ටික ගෙනිහිල්ලා කුටිය හදාගන්න. දැන් ඒකට මෙතන දැන් හොරෙන්ද ගත්තේ කියලා ගත්තේ. නමුත් ඊට පස්සේ දැව මුදලියනවා මේ දැව ගබඩාවට. ඊට පහුවෙන්ද. ඇවිල්ලා අහනවා කොහොම මෙතන තිබ්බ දැව ටික මේ දැවෙන් අඩුයි නේද කියලා අහනවා. එතකොට අර ගබඩාවේ බාරකරු කියනවා ඊයේ මෙහෙම ස්වාමීන් වහන්සේ කෙනෙක් ආවා. ඇවිල්ලා මං දෙන්න බෑ කිව්වා. ඒ වෙලාවේ ස්වාමීන් වහන්සේ කිව්වා නෑ නෑ රජතුමා බයින්නේ නෑ. රජතුමා කවදාකවත් මට දුන්නාද කියලා බයින්නේ නෑ කියලා ලෑල් ටික අරන් ගියා කියලා. ඒ වෙලාවේ දැව මුදලි ගිහිල්ලා රජතුමාට කියනවා. රජතුමාට කිව්වහම රජතුමා ගිහිල්ලා බුදුරජාණන් වහන්සේට මේ කතාව කියනවා. කිව්වහම තමයි බුදුරජාණන් වහන්සේ මේක සොරකමක් හැටියට දැකලා පරාජිකාවක් හැටියට පනවනවා. බලන්න දැන් ඇයි ඒ පනවන්නේ? රජතුමාටයි ඒලියයි ලෑලියයි තේනවා. ඒක රජතුමාට ලෑලි අයිති කොට රජතුමාගේ අවසරයෙන් තොරව තමයි භික්ෂුන් වහන්සේ උපක්‍රමශීලීව ගබඩා බාරකරුට කියලා අරන් ගියේ. නමුත් කියලා තමයි ගත්තේ. නමුත් ඒ කියලා ගත්තේ ගබඩා බාරකරුගේ ලෑලි නෙමෙයි. රජතුමාගේ බාරේ තියෙන රජතුමාටයි තියෙන්නේ. නගරේ හදන්න තියෙන්නේ. ඔය සිද්ධියට බුදුරයන් වහන්සේ සොරකම කියන තැන ඉඳන් අපිට සතර පරාජිකාව පනවලා ඒ භික්ෂුවට අඬගහලා කියනවා ඔබ භික්ෂුත්වෙන් පරාදයි. ඔබ මේක කළාද? ඕසුවන් භාග්‍යතුන් වහන්සේ මං කළා. ඔබ රජතුමාට අයිති දැව රජතුමාගේ අවසරයකින් තොරව මේ විදිහට උපක්‍රමශීලීව ඔබ දැව ගබඩාකරුවෙන් ගත්ත නේද කියලා. ඕකේ. එහෙනම් ඒක හොරකමක් කියලා පනවලා එවලෙම පරාජිකාව පනවනවා. තේරෙනවද? ඉතින් බලන්න එහෙනම් හොරකම කියන කාරණය ඔය තරම් සියුම් තැනක් නන් නොනා වර්තමාන සමාජයේ හොරකම කියන කාරණය ගැන අපි කතා කරලා වැඩක් නැහැ. රජයේ දේ හොරකම් කළත් පෞද්ගලික දේ හොරකම් කළත් පොදු දේ හොරකම් කළත් ඕවෙන් ලැබෙන විපාකයන් ගැන නම් කතා කරලා වැඩක් නැහැ. ඒතකොට සොරකම් කිරීම නිසා ලැබෙන ප්‍රධානම විපාකය තමයි නෝනා අපි මිනිස්සෙක් වෙලා නැවත ඉපදුනොත්. මිනිස්සෙක් වෙලා ඉපදුනොත් නෝනා ලැබෙන ශේෂතම අහිමි වෙලා යනවා අපිට.